නෙමෙයි. දෙන්නගේ මූණ එක සමානයි. Globe by Mylands YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද අපි ආවේ මේ මැලේසියාවේ තියෙන Chinese temple වලින් එකක්. මේක පරණම එක නන්නේ මම හිතන්නේ ලොකුම වගේ එකක්. මේක Ten Hau Temple. Ten Hau Temple. මෙතන හොඳම ඉතින් Chinese New Year එක දාට. එදාට මෙතන ගොඩාක් එක එක activities තියෙනවා යාළුවගේ. එක එක එක්කෙනා ඇවිල්ලා කරන දේවල් අපිට ඉගෙන ගන්න පුළුවන් එදාට ආවම. ඊට පස්සේ වෙන අනිත් දවස්වල එනවා නම් අවසර තමයි එන්න හොඳ. මොකද ලැන්ටර්න්ස් වල ලයිට් දැම්මාම හොඳ ලස්සන මෙතන view එකක් තියෙනවා. අපේ පන්සල් වල වගේ එහෙම අර චෛත්‍ය බෝධිය බුදුගේ කියලා වෙනම නැහැ. මේක එකම බිල්ඩින් එකේ තමයි ටෙම්පල් එක තියෙන්නේ. එතන තමයි ටෙම්පල් එක කියන්නේ. බිල්ඩින් එක ඇතුලේ තමයි එතනම අපේ බුදුගේ වගේ තමයි. ඔව් බුදුගයක් විතරයි තියෙන්නේ මේ. එහෙම අර චෛත්‍ය බෝධිය එහෙම කියලා නැහැ. හැබැයි යාළගේ අර එක එක වතාවන්ත කරන දේවල් තියෙනවා වටේ. අර මොන සෝදන්න එහෙම තියෙන තැන් තියෙනවා, ප්‍රාර්ථනා කරන තැන් තියෙනවා. ඒ වගේ ටිකක් තියෙනවා එතන වටේ. ඔව් මේ කලින් එදා අතන ප්‍රාර්ථනා ගහක් තිබුණාද ඒක නෑ. ඔව්. අපි ආව චයිනීස් නිව් එක දවසේ. අපි ඉතින් ගිහින් බලමු මෙතන මොනවද තියෙන්නේ කියලා. ඔයාලට වීඩියෝ එකේ බලන්න පුළුවන්. එනයම්. Ten Hau Temple එක කියන්නේ බුදුදහම විතරක් නෙවෙයි කන්ෆියුස් වාදය, තාවෝවාදය, ඒ වගේ අංගයන් එක්ක සමකාලීන ගෘහ නිර්මාණ ශෛලියත් එක්ක එක්කව කරලා හදපු ටෙම්පල් එකක්. ටෙම්පල් එකට ඇතුළු වුණ ගමන් වම් පැත්තේ ඔයාලට දැක ගන්න පුළුවන් වෙන්නේ චීන රාජ්‍ය චක්‍රයේ ඉන්න සත්තු 12 දෙනාගේ මූර්ති. මේ සත්තු 12 දෙනාගෙන් එක සතෙක් තමයි Chinese New Year එකට සිම්බල් එක විදියට හැම අවුරුද්දකම එයාලා හඳුන්වන්නේ. ඒ වගේම මේ ටෙම්පල් එකේ නම තියෙන Ten Hau කියන්නේ මේ ටෙම්පල් එක අධිපති දෙවඟන. එයා පුරාවෘත්ත වලට අනුව සඳහන් වෙන්නේ එයා බෞද්ධ ධර්මය, ඒ වගේම කන්ෆියුසියස් ධර්මය, ඒ වගේම සාහිත්‍ය, ඒ සීල දේවල් ප්‍රගුණ කරලා ආධ්‍යාත්මික දියුණුව ලැබපු කෙනෙක් කියලා. ටෙම්පල් එක තියෙන්නේ ඇත්තටම සෙකන්ඩ් ෆ්ලෝර් එකේ. ටැට් ලස්සනයි මේ ටික ලයිට් දැම්මම. ඔයාලට පේනවා ඇති මෙන්න මේ මෙතන තියෙන්නේ හෝල් එකක්. ඒක තමයි මොන හරි ඉවෙන්ට්ස් එහෙම තියෙනකොට තියෙන්නේ. චයිනීස් නිව් ඉයර් එක දවසේ නම් ඔතන තිබුණා මේ ෆේස් චේන්ජින් ඉවෙන්ට් එකක්. මේ තියෙන්නේ සෙකන්ඩ් ෆ්ලෝර් එකේ ටෙම්පල් දෙකට ඇතුල් වෙන තැන. චයිනීස් කල්චර් එකේ ඔයාලා දැකලා ඇති මෙන්න මේ තියෙන්නේ එයාලගේ ලැන්ටර්න්ස් රතු පාටට. මෙතන මේ උඩ දිගට එල්ලලා තියෙන කහ පාට ලැන්ටර්න්ස් වෙනුවට චයිනීස් නිව් ඉයර් එකට මෙතන ඔයගොල්ලෝ සම්පූර්ණයෙන්ම රතු පාට ලැන්ටර්න්ස් වලින් සරසනවා. මෙහි ටෙම්පල් වල ටෙම්පල් එකට ඇතුල් වෙන තැනදී නෙමෙයි සරප්පු සපත්තු ගලවන්න ඕන. ඒ අදාළ වල වර්ෂිප් කරන්න යන තැනදී ගලවලා ගියා නම් ඇති. ඒ වගේම මෙහි පන්සල් වලට මල් කියන්නේ වෙනම වට්ටි විදියට තියන්නේ නැහැ. මෙහි මෙයාලා දෙන්නේ කොළත් එක්කම තියෙන පොඩි මල් ඉති. ඒවා ඔක්කොම අරගෙන ගිහිල්ලා ඒ බොකේ එක පොකුර පිටින්ම අදාළ වාසයකට දාන්න තියෙන. ඒ වාසිකේ වතුර දාලා තමයි දාන්න තියෙන්නේ. ඒ වගේම මේකේ පන්සලට ඇතුල් වෙන තැන ගහලා තියෙනවා පිළිවෙල ඇඳුමක් ඇඳගෙන එන්න කියලා. එනට මේක අර මල්ටි කල්චරල් ට්‍රැඩිෂන්ස් ඒ වගේ දේවල් තියෙන හින්දා එහෙම ප්‍රශ්නයක් නෑ. කට්ටිය එක එක විදිය ඇඳුම් ඇඳගෙන එනවා. බුද්දිස් ටෙම්පල් වල නම් ඒ අදාළ ස්ටැචු එක ළඟම තමයි මේවා තියන්න තියෙන්නේ.
ඒ වගේම තමයි මෙහි ටෙම්පල් වල පහන් ඒ වගේම තමයි මේ ටෙම්පල් එකේ පහන් නැහැ. මෙහි තියෙන්නේ ඉටිපන්දම්. හැබැයි බුද්දිස්ට් ටෙම්පල් වල නම් පහන් එකක් දෙකක් තියෙනවා. ඔයාලට සල්ලි දීලා ඔය ඉටිපන්දමක් ගන්න පුළුවන්. ඒ වගේම මෙතන බොක්ස් එකක හඳුන් කූරේ ඒවත් දාලා තියෙන ඕන කෙනෙක්ට අරගන්න පුළුවන්. කැමති නම් ඉතින් ඩොනේෂන් එකක් කරන්නත් පුළුවන්. ඔයාලට මේ හැමතැනම කැටයන් ඒ වගේ පේනවා ඇති. චයිනීස් කල්චර් එකට අනුව එයාලගේ කම්ප්ලෙක්ස් කැටයන් වගේ දේවල් තමයි තියෙන්නේ. කම්ප්ලෙක්ස් වර්ණ කියන ටෙම්පල් එකකට වඩා දේවල් මේකේ තියෙනවා. මෙන්න මේ තියෙන ප්‍රධාන දෙව් මැදුර. මෙන්න මේකේ තමයි ටෙන්හෝ ප්‍රතිමාව තියෙන්නේ. ඒ වගේම තවත් ප්‍රතිමා දෙකක් තියෙනවා. ඒ දෙක තමයි Goddess of Mercy, ඒ වගේම Goddess of Waterfront. ටෙන්හෝ කියන දෙවඟන ස්වර්ගයේ දෙවඟන කියලාත් එයාලා හඳුන්වනවා. ඒ වගේම මෙන්න මේ සිවිලිමේ තියෙන ඩිසයින් එක මේක තමයි චයිනීස් ටෙම්පල් වලින් කුවාලාලම්පුර් වල තියෙන චයිනීස් ටෙම්පල් වලින් ලස්සනම ඩිසයින් එක තියෙන මේකේ. මෙන්න මේකෙන් ඔයාලට තමන්ටම තමන්ගේ ෆෝචූන් එක කියව ගන්න පුළුවන්. මෙතනදී ඔයාලා මුලින්ම කරන්න ඕනේ පොඩි ඩොනේෂන් එකක් කරන්න. ඊට පස්සේ මෙතන තියෙන කූවු සෙට් එක අරගෙන ඒක පොඩ්ඩක් කලවම් කරලා සම්පූර්ණ මිටියම උඩට අරගෙන නිදහසේ අතාරින්න කන්ටේනර් එකට. ඊට පස්සේ ඒකෙන් එකක් පොඩ්ඩක් ඉස්සර උඩට වෙලා තියෙනවා. අන්නේ ඒක අරගෙන ඒකට අදාළ අංකය බලන්න. ඒ නම්බර් එක බලලා ඒ නම්බර් එකට අදාළව ගන්න එකේ පහලින් තියෙන පොඩි ලාච්චු අනේ ලාච්චුවේ තියෙන රිසීට් අන්න ඒක අරගෙන බලන්න ඒකේ තියෙනවා වගේ ෆෝචූන් එක කොහොමද කියලා. ඒක චීන ඉංග්‍රීසි තියෙන භාෂා දෙකෙන්ම ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ තියෙන්නේ මං කලින් කිව්වා වගේ තියෙන අනිකුත් ප්‍රතිමා. මෙන්න මේ විදිහට තමයි එයාලා ටෙන්හෝ ස්ටැචු එකට වන්දනාමාන කරන්නේ. පහළට ගියාම ඔයාලට ලස්සන ඕපන් ඒරියා එකක් බලා ගන්න පුළුවන්. එතනින් ටෙම්පල් එකේ තියෙන වහලවල් වල තියෙන අර ලෙවල්ස් වලට ලස්සන ස්ට්‍රක්චර් එකක් තියෙනවා. ඒක ලස්සනට ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ දෙන්නගේ මූණ එක සමානයි. වෙන වහන. එකම වගේ අර එකම වගේ තමයි සමාලවට ගිනි පිපෙනවා. තමයි ගිනිපුර ගහන්නේ. මෙන්න මේ තියෙන ටෙම්පල් එකේ උඩම කොටස. මෙතන තමයි පන්සලේ ලස්සනම තැන. මෙතනයි අර අතනයි. අතන පාලේ නම් බලනකොට. මෙතන හැබැයි ලස්සන තැනකට මේ AC machines. मैंने මෙතන ඇතුළේ තමයි බුදු පිළිමය වගේ. මේ උඩම සෙක්ෂන් එකට ආවම ඔයාලට ටෙම්පල් එකේ වහලේ තියෙන
චයිනීස් කැටයම් වගේ දේවල් බලා ගන්න පුළුවන්. ඒ වගේම ටෙම්පල් එක පිටිපස්සේ ඔයාලට මෙන්න මේ වගේ ස්ටැචුස් බලා ගන්න පුළුවන්. මේ තියෙන චීනයේ යාලා දන්න ආදර්ශමත් ෆැමිලිස් 24ක ස්ටැචුස්. ඒ වගේම ඔයාලට මේ මෙතන දකින්න තියෙන ප්‍රතිමාවම ටෙම්පල් එකට ඇතුල් වෙනකොටම බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලා දන තියලා ඉඳගත්තයින් පස්සේ ඔයාලට සුද්ධ වූ ජලය මෙතනින් ලබා ගන්න පුළුවන්. මෙන්න මේකෙන් මේ තියෙන පැඩල් එකක් වගේ ඒකට කකුල් දෙක හරි අත හරි විද්දාම වතුර යනවා. මෙන්න මේ විදිහට තමයි හවසට ලැන්ටර්න් පත්තු කරායින් පස්සේ ඔයාලට පේන්නේ. අදට අපි ගිහින් එන්නම්. අපේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා. බයි.